තරග විලාසයක් තියෙනවා. ගණේමුල්ල සුසිත කණ්ඩායම විය යුතුයි. ඔව් අනිවාර්යයෙන්ම ගණේමුල්ල සුසිත කණ්ඩායම. මේ රෝමේ කොල්ලෝ ඉන්නේ මෝල් වේසෙන් වෙඩි තියපන් ඉන්නේ මං ඌරු වේසෙන් පරාට පොල් රොටි සම්බාරු තෝසෙ මගේ පානුයි ලුකයි පුරෝලා මේසෙ මහචාර වනචාර උඹ මම වාචාල බලකාර කටකාර අවතාල පාතාල ආවේසෙ මුහුණුකරුවන්ට සුසුමක් ගෙනන්න බැරි මොකද? අනිවාර්යයෙන් මේක මේ තරගාවලියේදී අපි මේ ඇත්තට අපිත් මුහුණුකරු වශයෙන් කටයුතු කරනවා. ක්‍රීඩකයාට වඩා ලොකු පීඩනයක් ගන්නේ මුහුණුකරුවා තමයි. මොකද ඔවුන්ට තියෙනවා කාලසටහන බැලිය යුතුයි, ලකුණු ලබාගත්තේ බැලිය යුතුයි, ඊළඟ තරගයට ගන්න සූදානම් කළ යුතුයි. මනෝජ විවේකයක් ලැබෙන්නේ නෑ පුහුණුකරුවට. ක්‍රීඩකයාගේ ක්‍රීඩකයාට පියවරෙන් තමයි මේ පුහුණුකරුවා වශයෙන් කටයුතු කිරීම. ඉවසීම මේ අප විසින් අපිවම වෙනසීම ඌ සෙල්ලමේ පොර මමත් කැමතිම හැබැයි ගතිගුණ අතින්.